ආයිබෝන් හැමෝටම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Hive Energy කියන අපිට නොමිලේ සල්ලි හොයන්න නැත්නම් ඉන්වෙස්ට් එකක් කරලා ඒ හරහා මුදල් උපයන්න තියෙන මේ Hive Energy කියන ඇප් එක ගැන. මේකේ වෙබ්සයිට් එකක් තියෙනවා. ඔයගලන්ට වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැනට මේ ඇප් එකට රෙජිස්ටර් වෙලා ඉන්නේ. මම ඇප් එකට යන්නම් මේ විදිහට. එහෙම ගියාම ඔයගලන්ට මෙහෙම තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. මේකේ මූලික වශයෙන්ම තියෙන අපිට ඉන්වෙස්ට් කරලා තමයි සල්ලි හොයන්න තියෙන්නේ. එතකොට මේකේ පැකේජස් තියෙනවා රුපියල් 5000 ඉඳලා Hive A, Hive B, Hive C, Hive D කියන පැකේජ් ටික තියෙනවා. රුපියල් ලක්ෂය වෙනකම් පැකේජ් තියෙනවා. ඔයගොල්ලෝ ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් රිස්ක් එකක් තියෙනවා. නමුත් ඔයගොල්ලෝ රිස්ක් එක අරගෙන ලාභයක් උපයන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට උදව්වක් හැටියට මේක ඩිපොසිට් එකක් කරන්න කොහොමද කියන එක පෙන්වන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයගොල්ලන් ඩිපොසිට් එකක් කරන්න නම් මුලින්ම මේ මෙද දෙන මේ අයිකන් එකට මෙතනට ගියාම මේ හතර වෙනියට තියෙන අයිකන් එකට ගියාම අපිට රීචාර්ජ් amount එක සිලෙක්ට් කරන්න වෙනවා. මේකේ ඔයගොල්ලෝ කියන්නේ ඔයගොල්ලෝ ඩිපොසිට් කරන amount එක මෙතන දෙන්න තියෙන්නේ. මොකද මේකේ මූලික පළවෙනි පැකේජ් එකේ තියෙන රුපියල් 5000 ඉඳලා 5000 සිලෙක්ට් කරලා 5000 දීලා මෙතන රීචාර්ජ් කියන එක ක්ලික් කරාම අපිට සිලෙක්ට් කරන්න වෙනවා මොකෙන්ද ගෙවන්න කියලා. එතකොට OnePay තියෙනවා, බැංක් තියෙනවා, USDT. ඒ කියන්නේ Binance කරා USDT විදියට ගෙවන්නත් පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ OnePay හරහා කොහොමද ගෙවන්නේ කියලා. OnePay දීලා කන්ෆර්ම් කරාම අපි රීඩිරෙක්ට් වෙනවා මෙහෙම රීඩිරෙක්ට් වුණාම අපිට පෙන්නනවා ඒ බැංක් account අයිතිකාරයාගේ නම පෙන්නනවා, බැංක් account number එක පෙන්නනවා, බැංක් එක පෙන්නනවා, ඒ වගේම branch එක පෙන්නනවා. ඒ වගේම අපි ඩිපොසිට් කරන්න බලාපොරොත්තු වෙන මුදල මෙතනින් පෙන්නනවා. මේ තියෙන විස්තර වලට අදාළව මේ ගෙවීම සිද්ධ කරලා එතනින් හම්බ වෙන අපිට කියන්නේ payment slip එක මෙතනට අප්ලෝඩ් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ බැංකුව හරහා ගෙවනවා නම් එතනින් හම්බ වෙන slip එකත් මෙතන ෆොටෝ එකක් ගාලා ඇඩ් කරන්න පුළුවන්. මම පෙන්නන්නේ ඔන්ලයින් හරහා කොහොමද මේක ගෙවන්න කියලා. අපිට විනාඩි 14ක් ඇතුළත මේ ගෙවීම සිද්ධ කරන්න ඕනේ. විනාඩි 14 ඇතුළත ගෙවීම සිද්ධ කරලා මෙතන ස්ලිප් එක දීලා ඔයගොල්ලන්ට කන්ෆර්ම් පේමන්ට් කියන බටන් එක ඔබන්න තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න සම්පත් විශ්ව නිව් account එකක් කරා කොහොමද මේ ගෙවීම සිද්ධ කරන්න කියලා. ඔයගොල්ලෝ සම්පත් විශ්ව නිව් account එකට ලොග් වුණාට පස්සේ මරුතින් අප්ඩේට් කරපු account එකට ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පෙන්නනවා මේ transfer කියලා option එක. transfer කියන එක ක්ලික් කරාම අපිට ඉස්සරහට යන්න පුළුවන්. මම ඉස්සරහට ගියාම අපිට පෙන්නනවා කනෙක්ෂන් අවුලක් තියෙනවා වැඩි හිතන්න බෑ ඒක ගැන. මේ විදිහට අපිට පෙන්නනවා සම්පත් බැංක් account, ඒ වගේම other bank account, credit card, P2P transfer, mobile cash කියලා. දැන් අපිට විතර පෙන්නන්නේ බොහෝ දුරට එන්නේ other bank එකක් තමයි මෙතන. සම්පත් බැංක් එකේ නඩුවේ භාග ඔයගොල්ලන්ට වෙනස් වෙන්න පුළුවන්. එතන dialog finance bank, ඒ වගේ people's bank, NSB ඒ වගේ ඕනි බැංක් එකක් එතනට එන්න පුළුවන්. දැන් මෙතන වෙලා තියෙන මගේ other bank එකක් ඉඳලා මම මෙතනින් other bank කියන එක සිලෙක්ට් කරනවා. other bank කියලා සිලෙක්ට් කරාම මෙතන පොඩ්ඩක් loading වෙනවා. loading වෙන අපිට මෙහෙම යටට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මෙතනින් තියෙන from account කියන තැනින් ඔයගොල්ලන්ගේ account එක සිලෙක්ට් කරන්න ඕනේ. ඔයගොල්ලෝගේ account එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙතනට අතන තියෙන අර account number එක මෙතනට දෙන්න ඕනේ. ඒ වගේම re-enter account number එක දෙන්න ඕනේ. ආපහු ඒ account number එක මෙතනට දෙන්න ඕනේ. account name එක දෙන්න ඕනේ. ඒ වගේම bank එක දෙන්න ඕනේ. branch එක දෙන්න ඕනේ. ඊට පස්සේ amount එක sender remarks, beneficiary remarks කියන ඒ තරම් වැදගත් වෙන්නේ නැහැ. Hive Energy එකට මම deposit එකක් කරනකොට ඔයගොල්ලන්ට දැන් ඒ ටික fill කරලා පෙන්නන්න. මෙහෙම ගියාම අපිට මෙතනම copy කරගන්න පුළුවන්. දැන් name එක තියෙන්නේ මොනවද තියෙන අපි ඒක copy කරගමු. ඒක copy කරගෙන මෙතනට ආවම
account number account name කියන තැනට අපිට ඒක දෙන්න පුළුවන්. ඊට පස්සේ account number එක අපිට select කරලා දෙන්න ඕනේ. account number එක මෙතෙන් ගන්න පුළුවන්. මෙතන තියෙන bank account number කියලා ඒක ගත්තා. ඊට පස්සේ අපි account number එක මෙතනටත් දෙනවා. මෙතන paste කරනවා. ඔයගොල්ලෝ මෙහෙම paste කරාට හරියටම බලන්න. හරියටම මේක paste වෙලා තියෙනවා. හරියට copy වෙලා තියෙනවද කියන එක හරියටම බලන්න. ඊට පස්සේ bank එක Nation Trust Bank beneficiary branch name එක හෝමාගම අපි දෙක select කරලා දෙමු මෙතනින්. bank එක Nation Trust Bank අපි බලමු වලට යනකොට Nation Trust Bank තියෙනවා. ඊට පස්සේ අපිට branch එක select කරන්න ඕනේ. අපි දැන් හෝමාගම දෙන්න ඕනේ. බලන්න මේ තියෙනවා හෝමාගම තියෙනවා. ඊට පස්සේ amount එක විදියට අපි deposit කරන්න බලාපොරොත්තු වෙන අතන තියලා තියෙන 5000 එන 5000 දෙන්න ඕනේ. sender remarks විදියට ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලෝ කියන්නේ Hive Energy එකට දීලා තියෙන එක phone number එක මෙතනින් දෙන්න. ඒක කොයිකටත් හොඳයි. beneficiary remarks එකටත් ඔයගොල්ලෝ කැමති එකක් දෙන්න. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි slip එකක් upload කරන හින්දා. මෙතන අපි purpose of transfer කියන එක select කරන්න ඕනේ. අපි දෙන්න ඕනේ commission income, property income, invest, family remittance. තාවතර බලලා යනකොට අපිටදී මෙතන දෙන්න ඕනේ මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි මෙතනින් family remittance කියන එක දීලා ගමු. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙතනින් ඔයගොල්ලන්ගේ Hive Energy එකට දීපු mobile number එක දීලා මේ ටික හරියටම නැවත බලන්න. ඔයගොල්ලෝ හරියට දීලා තියෙනවද කියලා ඔයගොල්ලෝ account එක මෙතෙන් select කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ account number එක හරියටම මෙතනින් දෙන්න. account name එක දෙන්න. ඊට පස්සේ බැංකුව branch name branch එක ඒ දේවල් හරියටම බලලා amount එක හරියට දීලා මෙතනින් continue කරන්න තියෙන. continue කරාම ඔයගොල්ලන්ට OTP එකක් එනවා. ඔයගොල්ලන්ගේ විශ්ව ID එක ගහලා ඒ OTP එක ගෙවුවට පස්සේ මේ payment එක successful වෙනවා. එහෙම වුණාට පස්සේ ඔයගොල්ලෝ එතනින් එන ඒ payment එක successful වෙච්ච slip එක online transfer document එක ඔයගොල්ලෝ මෙතනින් ගෙනාලා මෙතනින් මේ ධන ලකුණට click කරලා ඒක මෙතනින් upload කරන්න තියෙනවා. ඒක upload කරාම මේක මෙතන confirm payment දෙන්න. විනාඩි 30ක් ඇතුළත මේ payment එක ඒගොල්ලෝ success කරනවා කියලා තමයි කියන්නේ. විනාඩි 30ක් යනකම් ඒක pending තමයි තියෙන්නේ. විනාඩි 2කින් පස්සේ බලලා ඔයගොල්ලන්ගේ package එක හරියට activate කරලා දෙනවා. එහෙනම් මේ විදිහට තමයි Hive Energy ගේ deposit එක කරන්නේ. ඔයගොල්ලෝ කැමති නම් deposit එක කරන්න. එහෙම කරන කෙනෙකුට උදව්වක් වශයෙන් තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. එහෙනම් thank you වීඩියෝ එක බලුවට.